සුපසස්කල් පිළිගන්න ඔයගොල්ලෝ හැම දිල්ටෙක් YouTube channel එකේ තවත් අලුත් brand new video එකකට. අද ඉතින් කතා කරන්න යන්නේ කොහොමද ඕනෙම TikTok video එකක් free download කරගන්නේ කිසිම watermark එකක් නැතුව. ඉතින් මෙතෙන්දී ඔයාලට අවශ්‍ය වෙන පුංචි app එකක්. ඉතින් මේ app එක කොහොමද download කරන්නේ වගේම ඔය ඔක්කොම දේවල් video එකකින් කතා කරමු. එන video එකෙන් කලින් මතක් කරන්න ඕනේ තාමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා මේකට like කරලා ඔයාගේ යාළුවට මේක දැනගන්න share කරන්න නැත්නම් මතක ගන්න එපා. එහෙනම් වැඩි කතාවක් නැහැ. දැන් යමු video එකට. හරිතින් දැන් අපි බලමු කොහොමද මේ app එක download කරගන්න කියලා. ඉතින් මේක ඔයාලට iPhone එක නම් පාවිච්චි කරන ඔයාලට App Store එකේ search කරන්න තියෙන්නේ TikTok download tmat කියලා. ඉතින් ඔයා Android phone එක නම් පාවිච්චි කරන ඔයාලට search කරන්න තියෙන්නේ Play Store එකට ගිහින් TikTok download tmat කියලා. ඉතින් මෙතනදී දැන් මම පාවිච්චි කරන Android phone එක නිසා මම Play Store පාවිච්චි කරනවා. ඉතින් මේ විදිහට app එක search කරාට පස්සේ ඔයාලට තියෙන්නේ install කෙනෙකුට click කරන්න. install කෙනෙකුට click කරාට පස්සේ ඔයාලට මේක install වුණාට පස්සේ app එක open කියලා දෙන්න පුළුවන්. app එක open වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයා කරන්න ඕනේ continue දෙන්න. continue දුන්නාට පස්සේ ඔයාලට මේකේ user manual එකක් බලා ගන්න පුළුවන් මේ විදිහට තවත් interface එකක් විදිහට. ඉතින් මෙතෙන්දී මේ user manual එක ඔයාලට අත්‍යවශ්‍ය නම් කියවන්න නැත්නම් ඔයාලට back දෙන්න පුළුවන්. back දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. paste your TikTok link ඒ වගේම ඔන්න වගේ ටිකක් තියෙනවා. ඉතින් මෙතෙන්දී දැන් ඔයා කරන්න ඕනේ tmat එක close කරලා ඔයා යන්න ඕනේ TikTok එකට. TikTok එකට ගියාට පස්සේ ඔයාලට watermark remove කරගන්න ඕනේ වීඩියෝ එක මොකක්ද කියලා තෝරගෙන ඒ TikTok වීඩියෝ එක යට තියෙන share කියන බටන් එකට click කරන්න ඕනේ. share කියන බටන් එකට click කරාට පස්සේ other කෙනෙක් click කරලා other කෙනෙක් click කරාට පස්සේ ඔයාලට පොඩි interface එකක් බලා ගන්න පුළුවන් pop up වෙනවා. ඉතින් එතනින් ඔයාලට කරන්න තියෙන්නේ copy link කෙනෙකුට click කරන්න. ඊට පස්සේ TikTok වීඩියෝ එකේ link එක copy වෙනවා. ඒ TikTok වීඩියෝ එකේ link එක copy වුණාට පස්සේ ඔයා ආයිමත් යන්න ඕනේ tmat එකට. tmat එකට ගියාට පස්සේ ඔයා tmat එක open කරපු ගමන් refresh වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ refresh වුණාට පස්සේ ඔයාගේ TikTok link එක අතන paste වෙලා download එකත් finish වෙනවා. ඉතින් එතනින් පස්සේ ඔයාලට මේක gallery එකට වෙනම download කරගන්නත් පුළුවන්. වගේම ඔයාලට WhatsApp status ඕනම තැනකට මේක කිසිම watermark එකක් නැතුව share කරන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන් මේ වැඩේ කරගන්නේ. හරි ඉතින් අද විදිහ කතා කරේ කොහොමද ඕනම TikTok වීඩියෝ එකක් free download කරගන්නේ කිසිම watermark එකක් නැතුව. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා. ඒ වගේම වීඩියෝ එකෙන් යම් කිසි දැනුමක් දැනගන්න ඇති වගේම ඔයාලට හුඟක් අද වීඩියෝ එක important වෙන්න ඇති කියලා. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අදට මම sign out වෙනවා. මම දිල්ටෙක් YouTube channel එකේ සඳිල් නිදුවර.